සුවපත් වේවා සුවබෝ වේවා මාසයක ආරම්භයක දවසක්. ඒ නිසා බලාපොරොත්තු ඇතුව මේ දවස පටන් ගනිමු. පෙබරවාරි මාසයේ ආරම්භක දවස, පෙබරවාරි මාසයේ පළවනදා අද දවස. ඒ කියන්නේ ඔන්න අලුත් මාසයක් ආරම්භ වුණා. අත් ඇරිච්ච, ලිහිච්ච, අතේ ඇඟිලි වලින් වැටිච්ච ජීවිතය නැවතවතාවක් අල්ලගන්න, එක මිටට ගන්න අලුත් මාසයක් ආරම්භ වෙලා තියෙනවා. අලුත් හිතවිලි එක්ක. පෙබරවාරි කියලා මේ මාසය හඳුන්වන්නේ පුරාණ රෝම වාසීන් මේ මාසේ උත්සව පැවැත්වුවා. පෙබරවාරිස් කියලා තමයි ඒ උත්සවවල නම් කළේ. පෙබරවාරිස් උත්සව පවත්වපු රෝම වරුන්ගේ ඒ සම්ප්‍රදාය තමයි අපිට මේ මාසෙට පෙබරවාරි 9 යෙදුනම පස්සේ නැවතවතාවක් මතක් වෙන්නේ. ඒ නිසා අලුත් මාසයක් ආරම්භ වෙලා තියෙන්නේ. මාසේ ආරම්භ වෙච්ච දවසේ කිරිබතක් වෙන එක සිරිත. ඊළඟට ඉස්සෙල්ලා කඩේට ගිහිල්ලා ලුණු කහ වගේ දෙයක් තමයි අරන් ඉන්නේ. ඒ කියන්නේ අඩුවෙන් කියන්නේ ටික පාවිච්චි කරන, ඒ කියන්නේ පරිභෝජනය පුළුවන් තරම් සීමා සහිත කරගන්න ඕනේ. එහෙම තමයි අපේ පැරණි සිරිත් තිබුණේ. ඒවා තවමත් අදටත් බොහෝ ගෙවල් වල සිද්ධ වෙනවා. ඉස්සෙල්ලා වියදම් කරන්නේ නැතුව කීයක් හරි අතට ගන්න බලනවා. මේ සිරිත් විරිත් සියල්ලෙන්ම අලුත් බලාපොරොත්තු සහ ජීවිතයට ආදරය කිරීම තමයි අරමුණ උනේ. ජීවිතයට ආදරය කරන්න පුළුවන් වෙන්න ඕනේ පත්තර සිරස්සල බැලුවා වුණත්. මේව බලලා ලෝකය ගැන කලකිරෙන්න නෙවෙයි. අර සද්ධර්ම රත්නාවලියේදී ධර්මසේන හාමුදුරුවෝ කියනවා ජීවිතය හිසින් බර කරගත්ත, එහෙම නැත්නම් හිසට බරක් වෙච්ච, හිස බර කරගත්ත ජීවිතයක් නෙවෙයි. හරියට ජීවිතේ නිකන් හිස් පළඳනාවක් වගේ, හිස් සැලසිල්ලක් වගේ සැහැල්ලුවෙන් අරගෙන යන්න ඕනේ කියලා. අපි සූදානම් ජාතික පොත්පත් වාර්තා කරන ප්‍රධාන සිරස්වල බලන්න. ජීවිතය හිස් පළඳනාවක් වගේ සැරසිල්ලක් කියලා හිතාගෙන. අද අරුණ පුවත්පත කතුවැකියේ ලියනවා එක කාරණාවක්. ඒ තමයි ලංකා විදුලි මණ්ඩලයේ ඉංජිනේරුවන් 1000ක් ඉන්නවා. දෛනික විදුලි බල අවශ්‍යතාව මෙගාවොට් 2600ක්. ඒ කියන්නේ එක ඉංජිනේරුවෙක් දායක වෙන්නේ මෙගාවොට් 2.6ක දෛනික විදුලි නිෂ්පාදනයකට පමණයි කියලා. විදුලිය කපන්න අවසර නැහැ. ඒ තමයි අද සමන්ගමගේ වාර්තා කරන ප්‍රධාන සිරස්වලය දිව ඉන පුවත්පතෙන් උපුටා ගන්නේ. මහජන උපයෝගිතා කොමිසමේ සභාපතිවරයා කියනවා විදුලිය කපන්න අවසර නැහැ. හෙටින් ආරම්භ වන පෙබරවාරි මාසය තුළ විදුලි ඉල්ලුම කළමනාකරණය කරගත හැකි බව ශ්‍රී ලංකා මහජන උපයෝගිතා කොමිෂන් සභාව පෙන්වා දෙනවා කියලා අද දිව ඉන පුවත්පත ප්‍රධාන සිරස්වලේ වාර්තා කරනවා. වගේම ඩේලි නිවුස් පුවත්පතේ ප්‍රධාන සිරස්වලේ වන්නේත් ඒ පුවතම තමයි. Electricity demand could be managed in February. පෙබරවාරි මාසයේදී මේ ආරම්භ වෙන මාසයේදී විදුලි ඉල්ලුම කළමනාකරණය කරගැනීමේ හැකියාව පවතින බව PUCSL, ඒ කියන්නේ මහජන උපයෝගිතා කොමිෂන් සභාව, Public Utility Commission ශ්‍රී ලංකා සඳහන් කරනවා. No power cuts envisaged. ඊට පස්සේ several power plants back in operation. කෙරවල නොරෙච්චෝලේ නැවතවතාවක් යථා තත්ත්වයට පත් වුණා. ඒ අනුව දැනට තියෙන ඉන්ධන තොග සහ ඉන්ධන ලැබීම්, ඊළඟට බලාගාරවල තියෙන ශක්්‍යතාවන් මේ සියල්ල සලකා බලලා තමයි තීරණය ගන්නේ. මොකද ලංකා විදුලි බල මණ්ඩලය මීට සතියකට දෙකකට කලින් මහජන උපයෝගිතා කොමිෂන් සභාවෙන් අවසර ඉල්ලා සිටියා. විදුලි කප්පාදුවකට ලයිට් කපන්න වෙනවා. ලයිට් කපන්න නම් විදුලි බල මණ්ඩලයට මහජන උපයෝගිතා කොමිෂන් සභාවෙන් අවසර ගන්න ඕනේ. ඒ අවසරය අරගෙන තමයි විදුලිය විසන්ධි කරන, එහෙම නැත්නම් ලයිට් කපන සැලැස්මක් රටට ප්‍රදර්ශනය කරන්න වෙන්නේ, ප්‍රසිද්ධ කරන්න වෙන්නේ. මහජන උපයෝගිතා කොමිෂන් සභාව සඳහන් කරනවා නෑ, ලයිට් කපන්න අවශ්‍ය වෙන්නේ නෑ, තෙල් තියනවා කියලා. මොකද තෙල් සහ විදුලි බල උත්පාදනයට අවශ්‍ය කරන ඒ ඉල්ලුම කළමනාකරණය කර ගැනීමේ හැකියාව තියෙනවා. හදිස්සි ක්ෂණික ගැටලු ඇති වෙන්න පුළුවන්. හැබැයි සලකා බැලුවෙන් පස්සේ ගැටලුව කළමනාකරණය කර ගැනීමේ හැකියාව මේ පෙබරවාරි මාසයේ තියෙනවා. ඒ කියන්නේ පෙබරවාරි මාසයේ ආරම්භක දවසේ ඔන්න අපි හොඳ ප්‍රවෘත්තියක් කිව්වා. ඒ වගේම මහජන උපයෝගිතා කොමිෂන් සභාව සඳහන් කරන කාරණයක් තමයි ලයිට් කැපුවොත්, මේ අපි කතා කරන භාෂාවෙන් මේක කියනවා, ලයිට් කැපුවොත් සාමාන්‍යයෙන් ඇමරිකන් සමාන රුපියල් බිලියන 31ක විතර පාඩුවක් ආර්ථිකයට සිද්ධ වෙනවා. ඒකට ලයිට් නොකපන එකෙන් මේ රුපියල් බිලියන 31ක මුදල රට ඇතුළේ එහෙම නැත්නම් ඉතුරු කරගන්න, එහෙම නැත්නම් ඒක ආරක්ෂා කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ අනුව විදුලිය පරිස්සමින් පාවිච්චි කිරීම සඳහා, කළමනාකරණය කිරීම සඳහා උපදෙස් මාලාවකුත් නිකුත් කළා කියලත් සඳහන් කරනවා. මොකද මේ දැන් පහුගිය සති 2-3 ඇතුළත ටික පුවත් වාර්තා වුණේ සමහර උදවිය උත්සාහ ගත්ත හදිසි මිලදී ගැනීම කියලා ජාවාරම්
ජාවාරමකට ලැස්සුනා කියලා කියනවා ටෙන්ඩර් නැතුව හදිසි විදුලිය මිලදී ගන්න ඇතම් විදුලි ඉංජිනේරුවන් කටයුතු කරනවා මෙගාවෝට් ඒ කියන්නේ ටෙන්ඩර් වලින් තොරව මෙගාවෝට් 120කට අධික විදුලි ප්‍රමාණයක් පෞද්ගලික අංශයෙන් ලබා ගන්න සමහර ඉංජිනේරුවන් කටයුතු කළා කියලා විදුලිය පාවිච්චි කරන්නන්ගේ සංගමේ ඊයේ මාධ්‍ය සාකච්ඡාවක් පවත්වමින් සඳහන් කර සිටියා. ඒකට ලයිට් කපන්න වෙනවා ලයිට් කපන්න වෙනවා වෘත්තීය සංගම් කොච්චර මේකට ප්‍රවර්ධනය කළාද කියන එකත් අපි දැක්කා. ලයිට් කපන්නම වෙනවා කොච්චර කිව්වා වුණත් කොමුණත් මෙවිදි කියන්න ඕනේ විදුලි වල ඇමතිවරයා විදිහට ගාමින් ලොකුගේ අමාත්‍යවරයා කව ලයිට් කපන්න නැතුව ඉන්න තමයි බලන්නේ. ඒක කියද්දි අපිටත් එහෙම විශ්වාසයක් තිබුණා කරන්න පුළුවන් වේද බැරිද කියලා විදුලිය කපන්න අවශ්‍ය වුණේ නැහැ. ඊළඟට ඩොලර් නෑ අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ගෙන්න ගන්න ඩොලර් නෑ ඒවා හිර වෙලා තියෙනවා. සමහරලාට කියනවා උත්සව සමය එන්න කලින් මෙච්චර ඩොලර් නොලැබුණොත් ඩොලර් මිලියන් 25ක් ලැබුණ නැතොත් අපිට උත්සව කාලෙදී කන්න නැති වෙයි කියලා එහෙම කතා කිව්වා. මෙන්න අද ජාතික පුවත්පත් දෙකක් වාර්තා කරන ප්‍රධාන සිරස්තලය. භාණ්ඩ ගෙන්වන බවට බොරු කියා ඩොලර් රට යවන ජාවාරමක්. ඩොලර් නෑ කියලා කියනවා. හැබැයි ජාවාරමක් කරගෙන යනවා භාණ්ඩ ගෙන්වන බවට බොරු කියා ඩොලර් රට යවන ජාවාරමක්. අද ඉෂා රත්නකාරය වාර්තා කරන්නේ අරුණ පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ යවන ඩොලර් වලට වෙනදී අභිරහසක්. කෝටි 25ක නෝට්ටු පිටරට භාණ්ඩ ආනයනය කරන මුවාවෙන් මේ රටේ පවතින ඇමරිකානු ඩොලර් විදේශ රටවල් වලට ඇවිමේ මහා පරිමාණ සංවිධානාත්මක ජාවාරමක් හෙළිදරව් වී තිබෙනවා. මේ පිළිබඳ පුළුල් පරීක්ෂණයක් ආරම්භ කළ බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයට ඊයේ ඒ කියන්නේ 31 වෙනිදා දැනුම් දුන්නා. රුපියල් කෝටි 25කට අධික වටිනාකමකින් යුත් ඩොලර් ලක්ෂ 12කට අධික වටිනාකමකින් යුත් නෝට්ටු මේ විදියට පිටරටවලට යවලා තියෙනවා. විවිධ භාණ්ඩ ආනයනය කරන මුවාවෙන් කොළඹ පිහිටි වෙළඳසැල් වල නාමයෙන් සඳහන් කරමින් ලංකාවේ පවතින ඇමරිකානු ඩොලර් විදේශ රටවලට යවන ලැබුවද අදාළ සැකකරුවන් මෙරටට කිසිදු භාණ්ඩයක් ආනයනය කර නැති බව සඳහන් කර සිටිනවා අරුණ පුවත්පත. අද දිනමිනත් කියන්නේ මේ කතාවම තමයි. දැන් කඩේට ගියන් පස්සේ නැත්නම් සමහර උදවිය මේක මේ ඩොලර් නෑ මොනවද මේ කරන්නේ බඩුගේ අත්‍යවශ්‍ය භාණ්ඩ ගෙන්නන්න ඩොලර් නෑ කියලා කියනවා. හැබැයි මේක පිටිපස්සේ ජාවාරමක් තියෙනවා කියලා තවදුරටත් අද දිනමින පුවත්පත කියනවා. ඩොලර් ලක්ෂ 13ක් රටපන්නලා කූට ව්‍යාපාරිකයන් ගැන විමර්ශන CIDN සිරංජනී කුමාරී වාර්තා කර සිටින්නේ අද දිනමින පුවත්පතේ ප්‍රධාන සිරස්තලය. ඒ අනුව දිනමින පුවත්පත සඳහන් කරන ආකාරයට මේ පිළිබඳ විස්තර වාර්තා කරනවා. රටයින්දි රන් භාණ්ඩ ඇතුළු භාණ්ඩ ආනයනය කරන මුවාවෙන් සැකකරුවන් දින 180ක ආනයනය කිරීමේ ක්‍රමවේදයට අනුව නුරා මල්ටි ට්‍රේඩර්ස් කියලා ආයතනයක් තමයි මේ විදිහට වංචනික ලෙස ඩොලර් විදේශයන් වෙත යැවීමට ක්‍රියා කර තිබෙන බව වාර්තා වෙන්නේ. මෙතෙක් කළ විමර්ශන අනුව සැකකරුවන් දෙදෙනෙකු හඳුනාගෙන ඇති අතර ඔවුන්ගේ විදේශ ගමන් බලපත්‍ර තහනම් කරන ලෙස එහෙම නැත්නම් අධිකරණයට බාරයට ගන්න කියලා CID එක ඉල්ලලා තියෙනවා. මොහොමඩ් හනීෆ් මොහොමඩ් අසීස් සහ මොහොමඩ් නිසාර් නැමැත්තන්ගේ විදේශ ගමන් තහනම් කරමින් අධිකරණය නියෝගයක් නිකුත් කළා තියෙනවා. ඒකට මේ වාර්තා වෙච්ච එහෙම නැත්නම් මේ අල්ලගත්ත එක සිද්ධියක් විතරයි මේක ජාවාරමක් විදිහටම ක්‍රියාත්මක වෙනවා ඇති. අත්‍යවශ්‍ය භාණ්ඩ කියන ඩොලර් ඕනේ. එහෙම නැත්නම් හරි නිදහසට කාරණයක් තියෙනවා ඩොලර් නැති නිසා බඩු නැහැ බඩු ගණන් කියලා මේක පිට දාලා ඩොලර් පිටරටවලට යවන ජාවාරමක් හෙළි කරගත්තා කියලා කියනවා. ජාවාරම් හෙළි කරගන්නේ පොලිසිය. CID එක තමයි ඒක හෙළි කරගත්තේ. ගෞරවය ඒගොල්ලන්ට හිමි වෙනවා. වගේම අනිත් පැත්තෙන් මෙන්න එහෙම ගෞරවය ලැබෙද්දි මහපාරදී ගෞරවය කෙලසගත් අවස්ථාවක් මගුලක ගිහින් එද්දී පොලිසිය දෙපිරිසක් මහරෑ මහපාරේ ගුටි කෙලියක කීර්ති මෙන්ඩිස් වාර්තා කරන්නේ අද මව්බිමේ ප්‍රධාන සිරස්තලය. 119 නැවිත් රණ්ඩුව බේරයි 30 දෙනෙක් රෝහලේ. කොහේද කොහොමද සිද්ධ වුනේ? ඔන්න දැන් කුතුහලය තියෙනවා. කුතුහලය අපි සංසිඳුවකමු. විවාහ මංගල උත්සවයට සහභාගී වී පෙරලා එන අතරේදී පොලිස් නිලධාරීන් පිරිසක් වරකාපොළ ප්‍රදේශයේදී ඇනකොටා ගැනීමෙන් නිලධාරීන් 30 දෙනෙකු රෝහල්ගත කර ඇතැයි වාර්තා වෙනවා. වරකාපොළ මහා මාර්ගයේ ඇති වී තිබෙන මේ ගැටුම පාරේ ගමන්ගත් අයෙක් විසින් 119ට වාර්තා කළාට පස්සේ වරකාපොළ පොලිසිය නිලධාරීන් ඇවිල්ලා ගැටුම සමතිකයට පත් කළා තියෙනවා. ගැටුමට මැදි වූ නිලධාරීන් බීමත්ව සිට ඇතැයි කියනවා. අල්ලස්සෝ දූෂණ විමර්ශන කොමිෂන් සභාවට එහෙම නැත්නම් ඒකේ පොලිස් පිරිස් පාලන අංශය සහ ගම්පහ හා හලාවත පොලිස් කොට්ටාසවල නිලධාරීන් ගැටුමට මැදී ඇති අතර ඒ පිරිස අතර සිටි නිලධාරීන් දෙදෙනෙකුටද රථවාහන අංශවල ස්ථානාධිපතිවරුන් වෙච්ච එහෙම නැත්නම් රථවාහන අංශවල ස්ථානාධිපතිවරුන් වෙච්ච නිලධාරීන් දෙදෙනෙකුත් එතන ඉඳලා තියෙනවා. ගැටුමෙන් ට්‍රැෆික් එකේ මහත්තුරු තමයි තුවාල ලැබලා තියෙන්නේ කියලා වාර්තා කරනවා. වරකපොළදී වෙන්නේ පැණි වරකාවටත් හෙන ගහනවා කියලා කියනවානේ. ලංකාදීපයේ ඒක තමයි වාර්තා කරන්නේ. පොලිස් ගුටි කෙලියක්
SIල 2ක් රෝහලේ, IPල 2ක් අත්අඩංගුවට. ශ්‍රීනාත් ප්‍රසන්න ජයසූරිය වාර්තා කරන්නේ වාර්තා කරන විදිහෙන් නිකන් වෙන කතාවකුත් එළිදරව් වෙනවා. පොලිස් ගුටි කෙලියක් SIල 2 රෝහලේ, IPල 2 අත්අඩංගුවට. ඇත්ත නැත්ත වාර්තා වෙයි. කොහොමුණත් පොලිස් ගුටි කෙලියක් අපි කියන්න ඕනේ ආයි අමුතුවෙන් ලැජ්ජයි කියලා. කොහොමුණත් ගැබිනි මව්වරු 500කට කොවිඩ් කියන පුවත වාර්තා කරනවා අද. පුවත්පත ප්‍රධාන සිරස්වල විදිහට නිදර්ශන වික්‍රමසිංහ වාර්තා කරන්නේ කොහොමුණත් මේ වසර තුල මේ වනතෙක් කොවිඩ් හේතුවෙන් කිසිදු ගර්භණී මරණයක් වාර්තා වී නොමැති බව සඳහන් කරනවා. ඒ චිත්‍රමාල දේසිල්වා විශේෂඥ වෛද්‍යවරයා පෞල් සෞඛ්‍ය කාර්යාංශයේ අධ්‍යක්ෂිකාව. මේ අතර කොවිඩ් මර්ධන එන්නතෙහි බූස්ටර් මාත්‍රාව ලබා ගැනීම සඳහා ගර්භණී මව්වරුන්ගේ පැමිණීම අවම මට්ටමක පවතිනවා කියලාත් සඳහන් කරනවා. ඒ අනුව පැතිර යන ඔමික්‍රෝන් ප්‍රභේදයෙන් ආරක්ෂා වීම සඳහා කඩිනමින් එය ලබා ගැනීම සඳහා කටයුතු කරන්න කියලා ඉල්ලීමකුත් කරනවා. මොකද අද අනිවාර්යෙන්ම බූස්ටර් එන්නත ගන්න කියලා ලංකාදීප පුවත්පත ඇතුළු පිටුවක මේ විශේෂඥ වෛද්‍යවරිය කරන ප්‍රකාශය වාර්තා කරනවා. ගැබිනි මව්වරුන් 500කට කොවිඩ්. ඉතින් මොකද කරන්න ඕනේ? කරන්න ඕන දේ තමයි අනිවාර්යෙන්ම බූස්ටර් එන්නත ගන්න කියලා ලංකාදීප 10 වෙනි පිටුවේ මේක තවදුරටත් වාර්තා කරනවා. එහෙම නැත්නම් චිත්‍රමාල දිසිල්වා විශේෂඥ වෛද්‍යවරිය කියනවා ගන්න බූස්ටර් එන්නත. ලංකාදීපේ 10 වෙනි පිටුවෙන් එහෙම වාර්තාවකුත් තියෙනවා. ගැබිනි මව්වරුන් 500ක් වාර්තා වෙනවා කොවිඩ් ආසාදිතයි කියලා. අනිත් අයගේ සෞඛ්‍ය ගැන සැලකිලිමත් වෙන්න වෙනවා. ඒ නිසා විශේෂඥ වෛද්‍ය චිත්‍රමාල දිසිල්වා මහත්මිය කියනවා බූස්ටර් එන්නත ගැබිනි මව්වරුන් අරගන්න කියලා. දැන් වාර්තා වෙන ආසාදිතයන්ගේ ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. දහස ඉක්මවා ආසාදිතයන් වාර්තා වෙන්න පටන් ගත්තා ඊයේ දවසේ ඉඳලා. මොකද වෙන්නේ ඊළඟට? No lockdown but discussions to see if some curbs needed. සමහර සීමා කිරීම වලට යන්න වෙයිද කියන එක පිළිබඳව අවධානය යොමු කරලා තියෙනවා කියලා මහාචාර්ය චන්න ජයසුමන රාජ්‍ය අමාත්‍යවරයා කරන ප්‍රකාශය වාර්තා කරන කැලුම් බණ්ඩාර. We are on alert to see whether restrictions are needed or not. අපි අවධානයෙන් ඉන්නේ එහෙම සීමා කිරීම අවශ්‍යද නැද්ද කියන එක පිළිබඳව. මොකද අභ්‍යන්තර සාකච්ඡා මේ සම්බන්ධයෙන් පවතිනවා. ඒ කියන්නේ වාර්තා වෙන රෝගීන් සංඛ්‍යාව, ආසාදිතයන්ගේ සංඛ්‍යාව රාජ්‍ය අමාත්‍යවරයා කියනවා වාර්තා වෙන ප්‍රමාණයට වඩා වැඩි ප්‍රමාණයක් අනිවාර්යයෙන්ම සමාජයේ ඉන්න පුළුවන්. ඒ නිසා අපි ඒ පිළිබඳ අවධානයෙන් ඉන්නේ. හැබැයි සමහර රටවල් මේ ඔමික්‍රෝන් ප්‍රභේදය පිළිබඳව දක්වන ප්‍රතිචාර තියෙනවා. ඒ ඔමික්‍රෝන් ප්‍රභේදය හමුවේ ඒ රටවල් ක්‍රියාත්මක කරන වැඩපිළිවෙල තියෙනවා. ඒ වැඩපිළිවෙල දිහා බලලා අපි සූදානම් මොකක්ද ඉස්සරහට කරන්න කියලා. එහෙම වුණොත් ලොක්ඩවුන් එකක් නෙවෙයි. හැබැයි සමහර සීමා කිරීම් වලට අපිට යන්න වෙයි. ඒ ගැන අපි සූදානමින් ඉන්නේ. ඒකට වැඩිය හොඳයි නේද එන්නත විදගන්න එක. කතා ගොඩක් තියෙනවා. කතා ගොතන්න ලෑස්ති. බලන හැමතැනම ආසාදිතයන් වාර්තා වෙනවා. සාමාන්‍යයෙන් කාර්යාලයකට ගියාම කියන දේ තමයි අද කවුරුවත් වැඩට ඇවිල්ලා නැහැ. ඩිවිෂන් එක වහලා තියෙන්නේ. කොවිඩ් ආසාදිතයෝ ඉන්නවා කියලා. ආසාදිතයන් වාර්තා වෙනවා. හැබැයි එන්නත් කරන වැඩපිළිවෙලේ සාර්ථකත්වය නිසා මේ ආසාදිතයන් වාර්තා වීම වැඩි වුණත් ඒකෙන් සමාජයට වෙන බලපෑම අඩු වෙලා තියෙනවා. ඒක තමයි එන්නත ලබා ගන්න එක වැදගත් කියලා කියන්නේ. විශේෂඥ වෛද්‍යවරුන් සහ ලෝකේ ඉන්න සෞඛ්‍ය විශේෂඥයන් කියන්නේ එන්නත ලබා ගත්තා කියලා ලෙඩ හැදෙන එක නැති වෙන්නේ නැහැ. එහෙම නැත්නම් ලෙඩේ හැදෙන්න තියෙන අවදානම අඩු වෙනවා සහ මරණීය අවදානම ඊළඟට මේක දරුණු තත්ත්වයටපත් වීමේ අවදානම අඩු වෙනවා. රෝගය බෝ වෙන්න ඉඩ තියෙනවා. හැබැයි අවදානම අඩුයි. ඒක නිසා තමයි එන්නත ලබා ගන්න කියලා කියන්නේ. අතරමැදි මධ්‍යස්ථාන 18ක 35ක් ඇඳන් පිරීලා වරුණ පෙරමුණ වාර්තා කරන කොවිඩ් ව්‍යාප්තිය හැම රෝහල් වලට අමතරව අතරමැදි කොවිඩ් ප්‍රතිකාර මධ්‍යස්ථාන 18ක කොවිඩ් ආසාදිතයන් ප්‍රතිකාර ලබන බව හම්දානි මහත්මයා විශේෂඥ වෛද්‍ය අනුව හම්දානි මහත්මයා සඳහන් කළා කියලා අද අරුණ පුවත්පත කියද්දී කොරෝනා රෝගීන් 1082ක් අලුතෙන් වාර්තා වෙනවා කියලා ලංකාදීපයත් කියනවා. රංජන් කස්සුරි වාර්තා කරන්නේ කොරෝනා ආසාදිත තවත් 1082ක් ඊයේ අලුතින් හමු බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා සඳහන් කරනවා. මේ අනුව මෙරටින් වාර්තා වන කොරෝනා මුළු රෝගීන් සංඛ්‍යාව 6,11,085 දක්වා වැඩි වෙලා තියෙනවා කියලයි සඳහන් කර සිටින්නේ. ඊළඟට නිහාල් නෙල්සන් ප්‍රවීණ ගායන ශිල්පියාටත් කොරෝනා ආසාදනය වෙලා කියලා වාර්තා වෙනවා. අපි ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරනවා ජනප්‍රිය ගායක නිහාල් නෙල්සන් මහත්මයාට.
තමා වෛද්‍ය නිර්දේශ අනුව රෝහල්ගතව ප්‍රතිකාර ලැබෙන බව නිහාල් නෙල්සන් මහත්මයා කියනවා. ඔහු මේ බව ප්‍රකාශ කර තිබෙන්නේ තමන්ගේ තමන්ගේ Facebook පිටුවේ සටහනක් තබමින් කියලාත් අද සඳහන් කරනවා. ගායක ගායිකාවන් ඇතුළු කලාකරුවන් රැසක් පහුගිය දවස්වල කොවිඩ් රෝගයට ගොදුරු වුණා කියන එකත් සුජිත් හේවාජුලිගේ මතක් කරලා දෙනවා. කලාකරුවන්ද දේශපාලනඥයන්ද සාමාන්‍ය මිනිසුන් වුණ අපිද එහෙම ભેදයක් නැහැ. මේ ඔමික්‍රෝන් ප්‍රභේදය හැමෝටම පැතිරෙනවා. උස්මිටිකම් නැතුව තමයි යන්නේ. ඒක නිසා තමයි එන්නත ලබා ගන්න එක වැදගත් කියන එක පුන පුනා කියන්නේ. එන්නත් තුනම ලබාගත් ආසාදිතයන්ට දින 7කින් රාජකාරියට එන්න පුළුවන්. මෙන්න එන්නත ලබා ගන්න එකේ තවත් වාසියක්. එන්නත කියන්නේ බූස්ටර් එන්නත. එන්නත් තුනම ලබාගත්තම දින 7කින් රාජකාරියට එන්න පුළුවන් Tamanට රෝගය වැළඳුණා වුණත්. පරුණ පෙරමුණේ අරුණ පුවත්පතට වාර්තා කරන්න මේ පුවත ඇන්ටිජන් PCR වාර්තා ඕනෙත් නැහැ. කොවිඩ් ප්‍රතිශක්තිකරණ එන්නත් මාත්‍රා 3ම ලබාගෙන ඇති පුද්ගලයෙකුට කොවිඩ් ආසාදනය වුණොත් ඔහුගෙන් තවත් කෙනෙකුට කොවිඩ් වෛරසය සම්ප්‍රේෂණය වීම ඉතා අවම බව කොළඹ වෛද්‍ය පරීක්ෂණ ආයතන විශේෂඥ වෛද්‍ය නාදීක ජානගේ මහත්මයා කියනවා. ඒ නිසා මේ විදියට එන්නත් කරණයට ලක්වෙච්ච පුද්ගලයෙකුට කොවිඩ් ආසාදිත වෙලා දින 7කට පස්සේ නැවත සේවයට වාර්තා කිරීමේදී ඇන්ටිජන් පරීක්ෂා ආදිය එහෙම නැත්නම් PCR වලින් තොරව දවස් 7කින් වැඩට එන්න පුළුවන්. දවස් 7කින් ආයෙ වැඩට යන්න පුළුවන්. සාමාන්‍ය ඒ කියන්නේ දවස් 7කින් වැඩට යන්න පුළුවන් කියලා කියන්නේ දවස් 7කින් තමන්ගේ දෛනික ජීවිතයට පිවිසෙන්න පුළුවන්. එළියට බහින්න පුළුවන්. වැඩ කටයුතු කරන්න පුළුවන්. ඒ නිසා තුන්වන මාත්‍රාව බූස්ටර් එන්නත ලබා ගැනීම ඔන්න තවත් වාසියක් අපි අපේ රචනාවේ ලිව්වා. එකක් තමයි අවදානම අඩු වෙනවා. අනිත් පැත්තෙන් මරණීය අවදානම අඩු වෙනවා. ඊළඟට තවත් කෙනෙක්ට බෝ වෙන ප්‍රවණතාව අඩු වෙනවා. සහ ඒ රචනාවේ අපි ඊළඟ කරුණත් ලිව්වා. දැන් සෞඛ්‍ය අංශ කියනවා ආසාදනය වුණත් එන්නත් තුනම අරගෙන තියෙනවා නම් දවස් 7න් ආයෙ තමන්ගේ සාමාන්‍ය ජීවිතයට යන්න පුළුවන්. PCR වාර්තා ඕනෙත් නැහැ. රැපිඩ් ඇන්ටිජන් වාර්තා ඒ කිසිවක් ඕනේ නැහැ කියලා. කොහොම හරි එන්නත ලබා ගන්න එක වැදගත් වෙන්නේ. මොකද දරුවෝ ආරක්ෂා කරගන්නත් එන්නත ලබා ගැනීම වැදගත්. දරුවන්ටත් එන්නත ලබා දීම ආරම්භ වෙලා තියෙනවා. උසස් පෙළ විභාගයට කලින් වයස අවුරුදු 12ට වැඩි දරුවන්ට එන්නත ලබා දීම ආරම්භ කළා. කොවිඩ් වලින් උසස් පෙළ විභාගයට කිසිදු බාධාවක් නැහැ කියලා විශේෂඥ වෛද්‍ය දීපල් පෙරේර මහත්මයා කියනවා. සුජිත් හේවාජුලිගේ වාර්තා කරන්නේ කොවිඩ් පැතිරීමක් පැවතියත් අපොස උසස් පෙළ විභාගයේ කල් තැබීමේ කිසිම අවශ්‍යතාවක් නැතයි කොළඹ රෙජ්ජුවේ ආර්ය ළමාරෝහලේ ළමාරෝග විශේෂඥ වෛද්‍ය දීපල් පෙරේර මහත්මයා ලංකාදීපට කියලා තියෙනවා. උසස් පෙළ විභාගය සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුව කිසිදු ගැටලුවකින් තොරව පැවැත්විය හැකි බව තමයි ඔහු සඳහන් කර සිටින්නේ. විභාගයේ තවදුරටත් කල් ගියොත් දරුවන් අවපීඩන තත්ත්වයන්ට ලක් වෙලා මානසික රෝගීන් බවට පත්විය හැකි බව තමයි විශේෂඥ වෛද්‍යවරයා සඳහන් කරන. ඒ නිසා ලෝකයේ කිසිම රටක මේ හේතුව මත විභාගයේ කල් දමා නැතයි කියලත් සඳහන් කර සිටිනවා. විභාගයේ කල් දාන්න ඕනේ කියලා බොහෝ අය ඉල්ලීම් කරා. ඒක දේශපාලනික කෝණින් බලලා විභාග තියන්න එපා, විභාග කල් දාන්න කියලා. කොමුණත් විශේෂඥ වෛද්‍ය දීපල් පෙරේර මහත්මයා කියන්නේ තවදුරටත් විභාගය කල් ගියොත් දරුවන්ට තියෙන මානසික පීඩනය වැඩි වෙනවා. ඒක සාමාන්‍යයෙන් විභාගයක් සඳහා පාඩම් කරන උදවිය දන්නවා. මේ මානසික පීඩනය තමයි අනිත් පැත්තෙන් බලපාන්නේ සමහරවිට නොගැලපෙන ප්‍රේම සම්බන්ධතා ඇති කරගන්න. ඊට පස්සේ මේ ප්‍රේම සම්බන්ධතාවල මොනවා හරි ගැටලු ඇති වුණාම ජීවිතේ නැති කරගන්න. මොකද අද ජාතික පුවත්පත්වලත් වාර්තා වුණා එහෙම වයස අවුරුදු 17ක දියණියක් ජීවිතය තොර කරගත්ත කතාවක්. ඒක පුවතක් විදිහට අපි වාර්තා නොකරන්න තීරණය කළා. කොහොම වුණත් ඔමික්‍රෝන් ප්‍රභේදය පැතිරීම දරුණු වෙලා තියෙනවා. අපි ඊයේත් වාර්තා කළා උසස් පෙළ විභාගයට ලියන දරුවන් වෙනුවෙන් ආසාදිත දරුවන් වෙනුවෙන් වෙනම විභාග මධ්‍යස්ථානත් පවත්වාගෙන යන කටයුතු කරනවා කියලා. සාමාන්‍ය පෙළ විභාගයේදීත් එහෙම ක්‍රමවේදයක් ක්‍රියාත්මක කළා. උසස් පෙළ විභාගයේ උපකාරක වැඩ අද රෑ 12න් පස්සේ අවසන්. අද රෑ 12න් පස්සේ ආයි ටියුෂන් කරන්න බෑ, සෙමිනාර්ස් දාන්න බෑ, ඔන්ලයින් මොනවත් කරන්නත් බෑ. රංජන් කසුරි වාර්තා කරන්නේ අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයේ 2021 අවුරුද්දේ ප්‍රවර්ධන කටයුතු අද මධ්‍යම රාත්‍රී 12න් පස්සේ අවසන් වන බව විභාග කොමසාරිස් ජෙනරාල් එල්.එම්.ඩී. ධර්මසේන මහත්මයා ලංකාදීපයට කියා තිබෙනවා කියලායි වාර්තා කර සිටින්නේ. මේ තියන්නේ 2021 අවුරුද්දේ විභාගය. 2021 අවුරුදු විභාගය තමයි මේ තියන්නේ. එතකොට 2021 අවුරුදු විභාගය තියන්නේ. ඒ නිසා දැනටමත් දරුවෝ පරක්කුයි. කොහොම හරි ඉක්මනට විභාගය තියන්න වෙනවා. තවත් කල් දාන එක සුදුසු වෙන්නේ නැහැ. විභාග ගැන කිව්වම දැන් විභාග කාලෙදී ලයිට් කපන්න තමයි දරුවෝ පාඩම් කරන කාලෙදී ලයිට් කපන්න තමයි සැලසුම තිබුණේ කියන එක පැහැදිලි. ඒ සැලසුම පරාජයටපත් කරන්න
රජය සමත් වුණා කියන එක මේ වෙනකොට පැහැදිලි. මොකද මීට සති දෙකකට කලින් ඉඳලා අපි පත්තර සිරස්වල කියද්දි වාර්තා වුණේ ලයිට් කපන්නම වෙනවා. ලයිට් කපනවා. මෙච්චරක් කපනවා කියලා අපිට අමතක වෙච්ච කාරණේ තමයි දරුවන්ගේ උසස් පෙළ විභාගය කටේ තියාගෙන තමයි මේ ලයිට් කපනවා කියලා කිව්වේ. ඉටිපන් දන්නේ නැහැ කියලා කිව්වා. ඒතර මේ ගොනු වුණා නම් ලයිට් කපන්න සිද්ධ වුණා නම් ඇතිවෙන පීඩනය හිතා ගන්න පුළුවන්. කොහොමුණත් ජුලි වනතෙක් නොරෙච්චු වලට ගල් අඟුරු තියනවා කියලා ගල් අඟුරු බලාගාරයේ සභාපතිවරයා කරන ප්‍රකාශය අද දිවයින පුවත්පතට චමින්ද සිල්ව වාර්තා කරනවා. ජුනි මාසේ වෙනකන් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නොරෙච්චුවල බලාගාරයේ යන්ත්‍ර 3ම ක්‍රියාත්මක කර උත්පාදනය කරන මෙගාවොට් 900ක විදුලි බල ප්‍රමාණය නිපදවීම සඳහා ලබන ජුලි මාසයේ තෙක් ගල් අඟුරු පවතින බව ලංකා ගල් අඟුරු බලාගාරයේ සභාපති ජගත් පෙරේර මහත්මයා දිවෙනට කිව්වා කියලා කියනවා. ඒ නිසා ගල් අඟුරු වලින් ජුලි මාසෙ වෙනකන් නිපදවීම පිළිබඳව ගැටලුවක් නැහැ විදුලි බලය. ඒ වගේම මේ අවුරුද්දටම අවශ්‍ය සැපයුම් සඳහා ටෙන්ඩ ඉදිරිපත් වී තිබෙනවා. ගිවිසුම් අත්සන් කරලා තියෙනවා කියලත් සඳහන් කරනවා මීට කලින් දවසක. ඊට දැන් තියෙන්නේ දැවි තෙල් වලින් එහෙම නැත්නම් ඩීසල් විදුලි බලාගාර වලින් ලැබෙන උත්පාදන ශක්තිය හරි ආකාරයෙන් පවත්වාගෙන යන එක. කොහොම හරි ඩොලර් ටික දීලා තෙල් ටික සතිපතා හරි ගන්න තියෙනවා නම් මේ ගැටලුව විසඳ ගන්න පුළුවන් නේ. හැබැයි එහෙමයි කියලා ගෙදර ලයිට් ෆෑන් වැඩිපුර දාගෙන ඉඳලා හරියන්නේ නැහැ. මේ දැන් ගැටලුව විසඳපු වෙලාවේ අපි රජයට ඉල්ලීමක් කරන්න කැමති. දැන් ක්‍රමවේදයක් යෝජනා කරන්න අවම වශයෙන් නැත්නම් විදුලිය අවම පරිභෝජනය කිරීම සඳහා අර පරිස්සමින් පාවිච්චි කිරීම සඳහා ක්‍රමවේදයක් යෝජනා කරන එක වැදගත්. ඊළඟට දැන් මේ කතාව ටිකක් දිග ඇදගත්තේ ඉස්කෝල ගැන කියපු නිසානේ, විභාග ගැන කියපු නිසානේ. උසස් පෙළ ලිව්වට පස්සේ මොකද වෙන්නේ? උසස් පෙළ ලිව්වන් පස්සේ ඉතාම සුළු පිරිසක් විශ්වවිද්‍යාලවලට යනවා. ඉතිරි පිරිසට මොකද වෙන්නේ? විදේශ රැකියා ඉලක්ක කරගත් වෘත්තීය පාඨමාලා ආරම්භ කරන්න කියලා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයා උපදෙස් දෙන්නේ අන්න ඒ නිසා. අද අරුණ පුවත්පත වාර්තා කරනවා මේ කරුණ. ඒ නිසා වාර්තා කරන අන්දමට දැන් උසස් පෙළ විභාගයේ සමත් වෙලා ඊට පස්සේ විශ්වවිද්‍යාලවලට යන පිරිසක් ඉන්නවා. හැබැයි සමත් වුණත් ඊළඟට විශ්වවිද්‍යාලවලට නොතේරෙන තවත් පිරිසක් ඉන්නවා. වෘත්තීය මට්ටමේ විදේශ රැකියා අවස්ථා ලබා දීම වගේම පාසල් අධ්‍යාපනය හැර යන තරුණ තරුණියන් පුහුණු ශ්‍රමිකයන් ලෙස විදේශ රැකියා සඳහා යොමු කිරීම කෙරෙහි විශේෂ අවධානය යොමු කරන්න කියලා අග්‍රාමාත්‍යවරයා උපදෙස් දීලා තියෙනවා. නිපුණතා සහිත එහෙත් සහතිකයක් නොමැති පිරිස කෙටිකාලන පුහුණුවක් සඳහා සම්බන්ධ කළ විදේශ රැකියාව සඳහා සුදුසු නිපුණ ශ්‍රමිකයන් බවට පත් කිරීමත් විදේශ රැකියාව වෙළඳපොළට සහ මෙරට තරුණ ප්‍රජාව සම්බන්ධ කළ හැකි ක්‍රමවේදයක් නිර්මාණය කරන්න කියලත් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මිය උපදෙස් දෙනවා. බඩු කර්මාන්තය, ඊට පස්සේ පෙදරේරු කර්මාන්තය, ඊළඟට වෑද්දුම්, මේ වගේ ප්ලම්බින් කියලා කියන ජලනල, මේ වගේ විවිධ ක්ෂේත්‍රවල අත්දැකීම් තියෙන උදවියට ලෝකයේ හොඳ ඉල්ලුමක් තියෙනවා. ඩොලර් වලින් උපයන්න පුළුවන්. ඒ නිසා උසස් පෙළින් පස්සේ මොකද කරන්න කියලා ප්‍රශ්නයක් තියෙනවා නම් තමගේ කැමැත්ත අනුව වෘත්තීය මාර්ගෝපදේශ ලබා ගන්න පුළුවන්. විදේශ රැකියා ඉලක්ක කරගත් වෘත්තීය පාඨමාලා ආරම්භ කරන. මොකද කොරියාව ඇතුළු රටවල් කිහිපයකින් විදේශ රැකියා සඳහා අපිට අවස්ථාව ලැබිලා තියෙනවා කියලා විදේශ අමාත්‍යවරයාත් සඳහන් කළා ඊයේ පෙරේදා. NBQ සහතිකය දෙන්න පටන් ගත්තේ. ඒ කියන්නේ වෘත්තීය කොණ්ඩාක් සැකසීම වෙන්න පුළුවන්, එහෙම නැත්නම් රූපලාවන්‍ය වෙන්න පුළුවන්. මේ හැකියාව තිබිච්ච අයට සහතිකයක් දෙන්න පටන් ගත්තේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ කාලෙදී. එතකොට යෞවන කටයුතු ඇමතිවරයා වේ හිටියේ ඩලස් සලහපෙරම ඇමතුමා, වර්තමාන ජනමාධ්‍ය ඇමතුමා. ඒ NBQ සහතිකයට ලොකු වටිනාකමක් තියෙනවා ජාත්‍යන්තර රැකියාව වෙළඳපොළේ වගේම ජාතික රැකියාව වෙළඳපොළෙත්. ඒ නිසා තමයි අගමැතිතුමා කියන්නේ විදේශ රැකියා ඉලක්ක කරගත් වෘත්තීය පාඨමාලා ආරම්භ කරන්න කියලා. ඊළඟට 2014 පටන් ගත්ත එහෙම නැත්නම් ස්ථාපිත කරපු ආයතනයක් ගැන විස්තරයක් තියෙනවා. කිට්ටු වෙලා අහන්න රට්ටු කවුරුවක් මේක ගැන දන්නේ නැලු. කෝටි ගණනින් වන්දි නිකම්ම මැරිලා යන ඇක්සිඩන්ට් වලින් තට්ටු වෙන රට්ටු නොදන්න ජාතික සභාව. කිට්ටු වෙලා අහන්න රට්ටු නොදන්න මේ කතාව. හරිද? මොකද දන්නවද? අද සාකච්ඡා කරනවා නිලන්ත මදුරාවල අරුණ පුවත්පතේ මාර්ග ආරක්ෂා පිළිබඳ ජාතික සභාවේ සභාපති ඇන්ටන් මෙන්ඩිස් මහත්මයා එක්ක. 2014 දී ආරම්භ කළේ මේ ආයතනය. ඒ කියන්නේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ කාලේ ආරම්භ කරපු ආයතනයක්. මොකද්ද මේ ආයතනයේ පරමාර්ථ? 2014 ආරම්භ කරන්නේ ආයතනයේ පිහිටුවීමට අදාළ පනත මීට කලින් සම්මත වෙලා තියෙනවා. වගකීම විදියට හඳුනගෙන තියෙන්නේ මාර්ග රිය අනතුරු අවම කිරීම සහ හඳුනා නොගත් රිය අනතුරු වලින් අසරවන තැනැත්තන් සඳහා වන්දි ලබා දීමට පියවර ගැනීමය. ආයත් කියනවා
හඳුනා නොගත් රිය අනතුරු වලින් අසරණ වන තැනැත්තන් සඳහා වන්දි ලබා දීමට පියවර ගැනීමය. ආයතන පිහිටුවීමේ මූලික අරමුණක් වන හඳුනා නොගත් රිය අනතුරු වලින් ජීවිතක්ෂිර පත්වන්නන්ට බරපතල තුවාල ලබන්නන්ට වන්දි ලබා දීම පහුගිය දෙසැම්බර් 2019 වසර දක්වා නිසි පරිදි ක්‍රියාත්මක වූවාද යන්න සැකසහිතයි කියලයි ලියුම්කරුවා සඳහන් කරන්නේ. ඒ කියන්නේ මාර්ගේ ගමන් කරනකොට පයින් ගියත් යතුරු පැදියෙන් ගියත් එහෙම නැත්නම් මේ විදිය පාරේ ගමන් කරනකොට හප්පල පලා ගියොත් හප්පල පලා යනවා සමහරට මිය යන්න පුළුවන් එහෙම නැත්නම් ආබාධිත තත්ත්වයටපත් වෙන්න පුළුවන් හප්පල පලා ගියාට පස්සේ මොකද කරන්න කියලා අපි දන්නේ නැහැනේ. හැබැයි ජාතික සභාවේ මේ කියන ජාතික සභාව ආරක්ෂාව පිළිබඳ ජාතික සභාවේ අරමුදල් තියෙනවා. එහෙම හප්පල පලා ගියොත් එහෙම නැත්නම් හප්පල ගියපු අනතුරු වල පීඩාවට පත්වන උදවියට වන්දි ලබා ගන්න. මාර්ගයේ ගමන් කරන්නන් වගේම යතුරුපැදියෙන් ගමන් කරන්නන් යනකොට හප්පල පලා ගිහිල්ලා තියෙනවා නම් වන්දි ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අන්න ඒකයි කිව්වේ කිට්ටු වෙලා රට්ටුන්ට මේක කියන්න කියලා. ජාතික සභාවේ අරමුදලට මුදල් බැර කරන්නේ රක්ෂණ ආයතන වලින්. වාහන රක්ෂණ ගාස්තු වලින් 1%ක් පහුගිය වසර දක්වාම එම අරමුදලට බැර වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි වාහනයට ලයිසන් එකක් ගත්තාම ඒකට යන වියදමෙන් 100%ක් මේ අරමුදලට යනවා. ඒකේ ප්‍රතිලාභය අනිත් පැත්තෙන් රටේ පුරවැසි විදිහට අපිට ලැබෙනවා. 2020 අවුරුද්දේදී රක්ෂණ ආයතන වලින් ජාතික සභාවට රුපියල් 4 කෝටි 37 ලක්ෂයකට අධික මුදලක් වන්දි ගෙවා තිබෙනවා. බැර වෙලා තියෙනවා. ඇවිල්ලා තියෙනවා 4 කෝටි 37 ලක්ෂයක්. හැබැයි වන්දි ගෙවලා තියෙන්නේ රුපියල් 42,75,000යි කියලා ඒක සභාපතිවරයාම කියනවා. ඒ කියන්නේ මේ සභාව පිළිබඳ අපි දැනුවත් නැහැ. මාර්ග ආරක්ෂා පිළිබඳ ජාතික සභාව ඒකෙන් කරන කාර්යභාරය හඳුනා නොගත් අනතුරු වලින් පීඩාවට පත් වුණොත් ඒකට වන්දි ගන්න පුළුවන්. ඔන්න දැනුවත් වුණා. ඊළඟට එහෙම කිව්වම මේ අනතුරු ගැනක් තියෙනවා. අනතුරු ගැන කියනවා ඊයේ වෙච්ච අනතුරක් ගැන දිවයින පුවත්පත වාර්තා කරනවා. ඒ අනතුර පිළිබඳව දිව ඉන පුවත්පතෙනුයි මේ පුවත පුට ගන්නේ. වෑන් රථය අඩි 20ක් ප්‍රපාතයට පෙරලෙනවා. ඡායාරූප හා සටහන නුවරඑළියේ නාලක රත්නායකයි වාර්තා කරන්නේ. මැච් එකකට ගිහින් එද්දි රෝහල් කාර්ය මණ්ඩලයට රෝහල්ලේම නවතින්න සිද්ධ වුණා කියලයි අද දිවයින පුවත්පත වාර්තා කරන්නේ. ඒ අනතුරෙන් පස්සේ ඒ කන්දකින් පෙරලන්නේ කන්දක් ගැන කිව්වම හන්තාන කන්ද ගැන ප්‍රවෘත්තියකුත් තියෙනවා. හන්තාන කන්දෙන් අක්කර 100ක් කිරියල්ල නෝනට ලියලා දීලා. මෙහෙම කියන්නේ ඇමති මහින්දානන්ද අලුත්ගමගේ ළඟදිම CIDට මේ පිළිබඳව වාර්තා කරනවා කියලා කියනවා. සුරංග රාජනායක ගම්පොළ ඉඳලා වාර්තා කරන්නේ මීට වසර 4කට පෙර මහවැලිගඟට කඩා වැටුණු ගම්පොළ පාලම වෙනුවට නව පාලමක් ඉදි කරනවා කියන අවස්ථාවේදී තමයි ඇමතිවරයා මේ බව සඳහන් කර සිටින්නේ. මෙන්න මේ විදිහට තමයි වැඩ කරලා තියෙන්නේ. හන්තාන කන්දෙන් අක්කර 100ක් කිරියල්ල නෝනට ලියලා දීලා තියෙනවා. ඒ කියන්නේ මේ ආදරේ කොයිතරම්ද නේද? නෝනට තියෙන ආදරේ හන්තාන කන්දේ. يعني අපිත් හන්තානේ කඳු මුදුන සිසාරා පවනක් වී එන්නම් කියලා වගේ සින්දු අහද්දී අපේ හිතෙත් ආදරේ දලුලෑවනේ, දලුලනවනේ. එතකොට දැන් කිරියල්ල මහත්තයාගේ ආදරේ කොයිතරම්ද? කියන අපි නිකන් අපේ ආදරේ මෝරලා වැඩෙද්දි අපි නිකන් හිතන්නේ අනේ හන්තාන කන්දේ උන්චි පැලක් ගහගෙන එහෙම ඉන්න තියෙනවා නම් කියලා. කිරියල්ල මහත්තයරත් එහෙම හිතිලා ඇති කියලා තමයි අපි දන්නේ. කතාව ඇත්තද නැද්ද කියලා කෘෂිකර්ම මැතිතුමා තමයි කියන්නේ. හන්තාන කන්දෙන් අක්කර 100ක් ලියලා දීලා තියෙනවා. බලන්න ආදරේ හැටි නෝනට තියෙන. 1832 අවුරුද්දේ අද වගේ දවසක තමයි ඉස්සෙල්ලම කොළඹ ඉඳලා නුවරට තැපැල් කෝච්චිය ධාවනය වුණා කියලා කියන්නේ. තැපැල් කෝච්චිය කිව්වට මේක ඇත්තටම කෝච්චියක් නෙවෙයි. අශ්වයන් යොදාගත්ත කියලායි වාර්තා කරන්නේ. අශ්වයන් යොදාගෙන තමයි තැපැල් කෝච්චිය ගිහිල්ලා තියෙන්නේ ඒ කොළඹ ඉඳලා නුවරට. අද කොළඹ ඉඳලා බස් සේවාවක් ආරම්භ වෙනවා කියලා ආරංචියක් තියෙනවා. ඒ ආරංචිය හරියටම සැකහැර දැනගන්න පුළුවන් අපේ නිමේෂ චමත් සංකල්ප උදේ පාන්දරින්ම මේ ආරංචිය ඇත්ත නැත්ත හොයාගෙන ගියා. ආයිබෝවන් නිමේෂ්, ඇත්ත නැත්ත මොකද්ද මේ කතාවේ? දිනුෂ සුබ උදෑසනක් වේවා. මේ අපි බොහොම සුවිශේෂ කටයුත්තකට තමයි ඇවිල්ලා ඉන්නේ. අපි මේ වෙලාවේ ඉන්නේ පෑලියගොඩ මැනින් වෙළඳපොළ ආසන්නයේ. අපි දන්නවා දිනුෂ ප්‍රදේශ රැසක ඉඳලා ජනතාව මේ ස්ථානට එනවා. වෙළඳ ප්‍රජාව වගේම පාරිභෝගික ජනතාවත් මේ ස්ථානට එනවා. අද බොහොම සුවිශේෂී දවසක්. පෙරවරු කාලයේ බස් රථ සේවයක් මේ ස්ථානයේ ආරම්භ කළා. මේක
ආරම්භ කරන්න කටයුතු කෙරුණේ රාජ්‍ය අමාත්‍ය ආචාර්ය නාලක ගොඩේවා මහතාගේ සංකල්පයකට අනුව ඒ වගේම සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශය යථාර්ථයක් බවට පත් කිරීමට යන ගමනේ තවත් එක් පියවරක් විදියට දිනෝෂ අපිට මේ හඳුන්වන්න හැකියාව තිබෙනවා. ප්‍රදේශ ගණනාවක සිට මධ්‍යස්ථාන ගණනාවක සිට ජනතාවට මේ ස්ථානයට බස් රථ හරහා ඉතාමත් පහසුවෙන් ළඟා වෙන්න හැකියාව තියෙනවා. අපි දන්නවා දවසකට විශාල පිරිසක් මේ මැනින් වෙළඳපොළට එනවා. වෙළඳ සහ පාරිභෝගික ජනතාව. ඉතින් ඔවුන් වෙනුවෙන් තමයි මේ සැලසුම් කළා තියෙන්නේ. දැන් මීට සුළු වේලාවකට පෙර මේ කටයුතු ආරම්භ කරනවා. අපිට දකින්න හැකියාව තිබෙනවා මේ වෙනකොටත් පළමු බස් රථ කිහිපය මේ ස්ථානට ළඟා වෙලා තිබෙන ආකාරය. මම හිතන්නේ කාලය ඉතිරි කරගෙන ශ්‍රමය ඉතිරි කරගෙන අපේ රටේ ජනතාවට තමන්ගේ කටයුතු පහසුවෙන් කරගන්නට යන ගමනේ තවත් සුවිශේෂී සම්දිස්ථානයක් විදියට මේ අපිට හඳුන්වන්න හැකියාව තියෙනවා. පෙරවරු කාලේ මේ බස් රථ සේවය ඔබට ලබා ගන්න හැකියාව තිබෙනවා. ඒ වගේම බස්නාහිර පළාත් මගී සංවර්ධන අධිකාරියත් එක්ක එකතු වෙලා තමයි මේ කටයුත්ත සිදු කරන්නේ. අපි තවත් තොරතුරු අපගේ ඉදිරි ප්‍රවෘත්ති විකාශයන් තුලින් ඔබට සමීප කරන්න සූදානම්ෙන් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. බොහොම ස්තුතියි අවස්ථාව ලබා දුන්නාට. බොහොම ස්තුතියි නිමේෂ චමත් සංකල්ප දීපාන්තර වටින කතාවක් කිව්වේ. ඒ කියන්නේ තීරණාත්මක සම්දිස්ථානයක් කියලා ඔහු ඒ අවස්ථාව හඳුන්වනවා. අලුත් බස් රථ සේවාවක් ආරම්භ වෙනවා. ඒක හරි දෛවෝපගතයි. එහෙම නැත්නම් ලංකාවේ ඉස්සෙල්ලාම අශ්ව කෝච්චි සේවාව ආරම්භ වෙනවා. නැත්නම් තැපැල් කෝච්චි සේවාව ආරම්භ වෙන දවස තමයි අද දවස. අශ්ව කෝච්චි ආරම්භ වෙච්ච දවස, තැපැල් කෝච්චි ආරම්භ වෙච්ච දවස, එදා දවස් තමයි පටන් ගන්නෙ. ඊළඟට වීරකැටිය බාබර්ග ගෙදර මුද්‍රණාලයකින් හොර නෝට්ටු හමු වුණා කියලා වාර්තා කරනවා අරුණ පුවත්පත. එස් ජයසිංහත් කහතුළු ඉඳලා වාර්තා කරන බාබර් සාපුවක් පවත්වාගෙන යන මුවාවෙන් තමන්ගේ නිවස ඇතුලේ මුදල් නෝට්ටු මුද්‍රණය කිරීමේ මධ්‍යස්ථානය පවත්වාගෙන ගිය පුද්ගලෙක් රුපියල් 16 මුදල් නෝට්ටු තොගයක් සහ මුද්‍රණය සඳහා භාවිත කරන උපකරණ එක්ක අත්අඩංගුවට ගත්තා කියලා කියනවා. ඊළඟට අද වාර්තා කරනවා JRගේ මුණුපුරාටත් මිරිස් කුඩු ප්‍රහාරයක් කියලා වාර්තා කරන්නේ අරුණ පුවත්පතයි වාර්තා කර සිටින්නේ මේ පුවත. කොළඹ මහනගර සභාවේ පරිසර කමිටුවේ සභාපති ධූරයට පත් වූ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ නාගරික මන්ත්‍රී ප්‍රදීප් ජයවර්ධන මහත්මයාට තමයි මේ ප්‍රහාරය එල්ල වෙන්නේ. ගම්පහ බිත්තර ගැසිල්ලේ විස්තර CCTV වල තියෙනවා. ඔය 2.50 වැඩ මගේ ළඟ නැහැ කියලා අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහත්මයා කියනවා. අනුරට මොන හරි වුණොත් ඇවෙන්ගාඩ් වගකිව යුතුයි කියලා විජිත හේරත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා කරන ප්‍රකාශයත් අද අරුණ පුවත්පත මේත් එක්ක වාර්තා කරනවා. ඇත්ත නැත්ත හෙළිදරව් වෙයි. ඇත්ත නැත්ත ගැන කිව්වයින් පස්සේ 2021 ජනවාරි මාසයේ උද්දමනය 14% දක්වා ඉහළට ගිහිල්ලා තියෙනවා. ආහාර කාණ්ඩයේ උද්දමනය 25%කින් වැඩි වෙලා තියෙනවා කියලායි සඳහන් කර සිටින්නේ අද පුවත්පත. අද පුවත්පත සඳහන් කර සිටින්නේ 2022 ජනවාරි මාසයේ උද්දමනය 14%කින් ඉහළ ගිහිල්ලා තියෙනවා කියලායි වාර්තා කර සිටින්නේ. එතකොට 14%කින් ජනවාරි මාසයේ උද්දමනය ඉහළ ගිහිල්ලා ඊළඟට දැන් මේ උද්දමනය පාලනය කරන එක එහෙම නැත්නම් බඩු මිල පාලනය කිරීමේ වගකීම බන්දුල ගුණවර්ධන මැතිතුමාට තමයි පවරලා තියෙන්නේ. අපි මීට කලින් දවසක පුවත්පත් වාර්තා කරද්දී කිව්වා කැබිනට් එක මට අවසර දුන්නා මොන හරි ක්‍රමයකින් හාල් මිල වැඩි වෙන එක නැත්නම් හාල් මාෆියාව කඩන්න කියලා. මට ඕන මොන දෙයක් කළා හරි මේ හාල් මාෆියාව කඩන්න කියලා මට උපදෙස් දුන්නා. මට කැබිනට් එකේ අවසර දුන්නා කියලා මව්බිම පුවත්පත මට මතක විදිහට වාර්තා කළා. එහෙම ප්‍රකාශයක් බන්දුල මැතිතුමා කිව්වා කියලා. දැන් බන්දුල මැතිතුමා කියනවා මේ වසර පුරාවට සතොස්ස බඩු මිල එකම මිලට සතොස්සේ අහන්න මේ වසර පුරාවටම සතොස්සේ බඩු මිල එකම මිලට අනුර බාලසූරිය කියන්නේ සම්බා 128යි නාඩු 105යි ඇමති බන්දුල කියනවා මේ විදිහට මේ වසර පුරාම සතොස්සේ බඩු මිල එකම ගානට දෙන්නේ. දැන් මේ ජනවාරි මාසෙ ඊළඟට අප්‍රේල් අවුරුද්ද දෙනවා. දෙසැම්බර් නත්තල එනවා. මේ අතරතුර රාමසාන් මාසෙ එනවා. ඔය විදිහට උත්සව වෙනවා. කොහොම වුණත් අවුරුද්ද පුරාම සතොස්සේ එක ගානට බඩු මිල පවත්වාගෙන යනවා කියලා කියනවා. දැන් මේක කරන්න පුළුවන් වෙන වැඩක්ද? එහෙම ප්‍රශ්නයක් තියෙනවා. දැන් අර කලින් කිව්වනේ අපි හාල් මාෆියාව කොහොම හරි කඩන්න මං ලෑස්ති මට ඒ සඳහා අවසරය දුන්නා කියලා කැබිනට් මණ්ඩලය කිව්වා කියලා. ඒ වෙලාවෙදිත් අපේ නිකන් යටිහිතකෝනේ පුළුවන් වෙයිද ඔය කිව්වට කියලා. හැබැයි විදෙස් සහල් නිසා දේශීය සහල් ඉල්ලුම 60%කින් අඩු වෙලා කියලා එක්සත් සහල් නිෂ්පාදකයන්ගේ සංගමය මේක චෝදනාවක් විදිහට කිව්වා වුණත් ඇත්ත එළි වෙනවා. දේශීය ගොවියත් මෝල් හිමියත් අර්බුදයකට කියලා තමයි ඔවුන් චෝදනා කර සිටින්නේ. එතකොට එහෙම කිව්වම වැඩේ පත්තු වෙන නිසායි එහෙම කියනවා වෙන්නත් පුළුවන්. නමුත් අද මේ පුවත කියවාගෙන යද්දි තේරෙන කාරණාව තමයි මේ සහල් මාෆියාව
එහෙම නැත්නම් රුපියල් 300ට සිංහල අවුරුදු කාලෙදී හාල් මිල වැඩි කරන්න තිබිච්ච සූදානම, ඒ වගේම හාල් වෙළඳපොලේ හිඟයක් තියෙනවායි කියලා මතු කරන්න ගන්න උත්සාහය, ඊළඟට වී මිලදී ගන්න අවස්ථාවේදී අනවශ්‍ය තරඟයක් ඇති කරලා වී වලට අසීමාන්තික නැත්නම් අසාමාන්‍ය මිලක් ලබා දීලා ඊට පස්සේ සහල් මිල වැඩි වෙන්න ඊළඟ අධීරයේදී සහල් මිල වැඩි කරන්න මේ විදිහට තිබිච්ච ලොකු ජාවාරමක් මේ වෙනකොට කඩා වැටිලා තියෙනවා. මොකද ඒ කඩා වැටීම තමයි පේන්නේ විදේශ සහල් නිසා කියලා තමයි සමහර දුවේ චෝදනා කරන්නේ. මේ විදේශ සහල් ගෙන්නන්න සිද්ධ වුණේ මේ මාෆියාව ක්‍රියාත්මක වෙනවාය කියන එක පෙනිච්ච නිසා. එතකොට ඒ විදේශ සහල් ගේන්නේ සංචිතයක් විදිහට තියාගෙන රටේ හාල් තියෙනවා. හැබැයි හාල් නැහැ කියලා ගණන් උස්සන්න හැදුවා. දැන් මොකද වෙලා තියෙන්නේ? ඒකේ ප්‍රතිඵල ඇවිල්ලා තියෙනවා. විදේශ සහල් නිසා දේශීය සහල් වලම 60%කින් අඩු වෙලා කියලා කිව්වා වුණත් ඒ කියන්නේ අනිත් පැත්තෙන් ගත්තාම මිලත් මේ 60% අඩු වුණා නේද කියන එක තමයි තියෙන්නේ. ඒ නිසා අර කිව්වා වගේ කියපු දේ උනා නේද? එමෙතුමා කිව්වා වගේ මම කොහොම හරි කරනවා කියලා ඒ වැඩේ උනා නේද කියන එක තමයි මේ පුවතමකින් පේන්නේ. ටිකක් එහෙම පුවතකට වැඩි වෙලාවක් ගත්තට කමක් නැහැ. මොකද නැත්තම් අපි කඩේට ගිහිල්ලා හාල් ගනිද්දි පීඩාවටපත් වෙන්නේ අපි. මේ හාල් මාෆියාව නිර්මාණය කරන අයවත් මේ වොයිස් කට් දෙන අයවත් නෙවෙයි. හැබැයි සුපිරි වෙළඳසල් ජාලයක් දෙකක් එකතු වෙලා මේ විදියට සහල් මිල වැඩි කරන්න, එහෙම නැත්නම් සහල් වැඩි මිලට විකුණන ජාවාරමකුත් ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා සතොසෙන් හාල් ගන්න කියලා ඊයේ ඉල්ලීමකුත් කළා. සතොසෙන් පොල් ගෙඩියක් රුපියල් 75ට ලැබෙනවා ගිවිසුමකට අත්සන් කරති. ඒ අනුව ලංකා සතොස්ස සභාපති අද්මිරාල් ආනන්ද පීරිස් සහ පොල් පර්යේෂණ ආයතනයේ සභාපති වෛද්‍ය සාරංග අලහපෙරුම් කියන මහතුරුන් දෙන්න ඊයේ ගිවිසුම අත්සන් කළා. රමේෂ් පතිරණ බඳුළු ගුණවර්ධන කියන ඇමතිවරුන් දෙන්නත් මේ අවස්ථාවට සහභාගී වුණා කියලා කියනවා. මැනලද පුතේ පොල් දෙන්නේ කියලා තමයි අපිට අහන්න වෙන්නේ. මොකද කොහොම හරි සතොසෙන් පොල් ගන්න පුළුවන් රුපියල් 75ට. ඊළඟට සිලිසිලි බෑග් වල නම් බඩු ගේන්න හිතන්න එපා. ඊට පස්සේ විකල්ප තිබුණත් නැතත් සිලිසිලි බෑග් තහනම් කරනවා කියලා පරිසර මැති මහින්ද අමරවීර මහත්මයා කියනවා. අවුරුද්දකට ලන්ච් ෂීට් මිලියන 5475ක් මුදා හැරෙනවා. මේ මං කතා කරන හඬත් සමහර වෙලාවට ඔබට ඇහෙන්නේ අද කෑමක ලන්ච් ෂීට් එකක ඔතන ගමන් වෙන්න පුළුවන් මේ හඬ ඇහෙද්දි. ලන්ච් ෂීට් අවුරුද්දකට මිලියන 5475ක් මුදා හරිනවා කියලා අමාත්‍යවරයා කියනවා. දැන් එතන ඊළඟ ගැටලුව තමයි මතුවෙන්නේ විකල්ප තිබුණත් නැතත් මේක තහනම් කරනවා කියලා කියන්නේ. ඒකට විකල්ප නැති වෙච්ච ගමන් ඊළඟට ඔකට උද්ඝෝෂණ කරන්න පටන් ගනිවි. අපේ රටේ ජනතාව වසරකට රුපියල් කෝටි 96ක සෙෂේ පැකට් පාවිච්චි කරනවා. රුපියල් කෝටි 96ක සෙෂේ පැකට් කියන්නේ ඒ ප්‍රමාණයෙන් බැලුවොත් බිලියන ගාණක්. ඒ වගේම මේ රට ප්‍රධාන පෙළේ වෙළඳසල් ජාල දෙකක් පමණක් අවුරුද්දකට සිලිසිලි මලු කෝටි 2ක් පරිසරයට මුදා හරිනවා. කෝටි 2ක්. එතකොට මේ කෝටි 2 පිළිබඳ වගකීම අනික් පැත්තෙන් කියද්දී කෝටි 2ක් සිලිසිලිමලු මුදා හරින්නේ එක පැත්තකින් අපි නිසා. මොකද අපි හිස් අතින් තමයි තාමත් බඩු ගෙනියන්න යන්නේ. ඊළඟට දැන් පොලිතින් බෑග් එකක් එපා කියලා කිව්වම සමහර අය නිකන් ඇස් නළලි තියා ගන්නවා. මේ සිලිසිලි බෑග් කීයක් අපි සුපිරි වෙළඳසැලකින් බඩු අරන් එද්දි ගෙදරට ගේනවාද? කල්පනා කරලා බලන්න වෙනවා. අපේ කුණු ටික අපි කොහොම හරි ගැට ගහලා නගර සභාවේ කුණු ට්‍රැක්ටරයට දැම්මට ඒව අවසානයේදී වැටෙන්නේ අනාගත පරම්පරාවේ හිස්මතට කියන එක අමතක කරන්න එපා. ඒ අනාගතය වෙනුවෙන් තමයි සංවර්ධන ව්‍යාපෘති ලක්ෂ 3ක් සමවෙන්න සංවර්ධන ව්‍යාපෘති ලක්ෂයක් 3 වෙනිදා ආරම්භ වෙයි කියලා වාර්තා කරනවා. නිරංජලා වික්‍රමසිංහයි වාර්තා කරන දිනමින පුවත්පතට මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහත්මයා විසින් 2022 අයවැය යෝජනා යටතේ ඉදිරිපත් කරපු අයවැයෙන් ගමට සංවර්ධන වැඩසටහනට රට පුරා සංවර්ධන ව්‍යාපෘති ලක්ෂයක් ආරම්භ කිරීමට ලබන 3 වෙනිදා පෙරවරු 8:52ට යෙදෙන සුබ මොහොතින් හැම දිස්ත්‍රික්කයකම මේ කටයුත්ත ආරම්භ වෙනවා කියලායි වාර්තා කර සිටින්නේ. අද දිනමින පුවත්පත හැම දිස්ත්‍රික්කයකම හැම ග්‍රාම සේවා වසමකම මේ ව්‍යාපෘති ආරම්භ වෙනවා. අයවැයේ යෝජනා බැසිල් රාජපක්ෂ මහත්මයා ක්‍රියාත්මක කරන්න පටන් ගත්ත කියලායි දිනමින පුවත්පතට නිරංජනා වික්‍රමසිංහ වාර්තා කරන්නේ. ඒක පේනවා මෙන්න නාවල රාජගිරියේ නාවල ඇල හරහා නව පාලමේ ඉදිකිරීම් කඩිනමින් ඇමති ජොන්ස්ටන්ගේ උපදෙස් නිමල කොඩිතුවක් ඔය වාර්තා කරන්නේ. ඒ අනුව ඇතුල් කෝට්ටේ අංගම්පිටිය මාර්ගය සහ නාවල රාජගිරිය මාර්ගයේ පාසල් පටුමග සම්බන්ධ කරමින් රාජගිරිය නාවල ඇල හරහා ඉදිකරන නව පාලම ඉදිකිරීම් කටයුතු මේ වෙනකොටත් 60%ක් අවසන් කියලා කියනවා. මේ පාලම හැදුවයින් පස්සේ රාජගිරිය කියන්නේ බත්තරමුල්ල රාජගිරිය බොරැල්ල හරහා යන්න තියෙන තදබදය සෑහෙන අඩු කරගන්න පුළුවන්. එහෙම සංවර්ධන වැඩ කෙරෙද්දී පිළිකා රෝගී ප්‍රතිකාරයට ගන්න
කෝටි 5ක් වටින ලීනියා යන්ත්‍ර 3ක් අපේක්ෂා රෝහලේ මුල්ලකට දාලා තියෙනවා කියලායි අද ක්‍රිෂාන්ති විතාරණ දිනවින පුවත්පතට වාර්තා කරනවා ප්‍රධාන පුවත් අතරේ. දැනට තියෙනවා යන්ත්‍ර 3ක්. ඒ යන්ත්‍ර 3 එක දිගට වැඩ නිසා නිතර මේ යන්ත්‍ර 3 කැඩෙනවා. හැබැයි මේ පැත්තකට දාලා තියෙන යන්ත්‍ර 3 ඇයි පාවිච්චියට නොගන්නේ කියන එක තමයි දිනවින පුවත්පතට ක්‍රිෂාන්ති විතාරණ මේ ප්‍රශ්න කර සිටින්නේ. කෝටි 5ක් වටිනවලු මේ යන්ත්‍ර 3. එතකොට එහෙම නැතුනොත් මොකද වෙන්නේ? මේවා හරියට මේ අන්ත වැඩ නොකළොත් ඊට පස්සේ මොකද වෙන්නේ? පෞද්ගලික අංශෙන් රිපෝට් එක අරන් එන්න කියනවා. මේ ඒකටද එහෙම සූදානම් කියලා අපි එහෙම දන්නේ නැහැ. කොහොමුණත් අභියෝගාත්මක කාල පරිච්ඡේදයක් උදා වෙලා තියෙන අභියෝග ජයගත් ඉසුරුමත් හෙට දිනක් තේමා කරගෙන ජාතික නිදහස් දිනයේ ජනපති ප්‍රධානත්වයෙන් සමරනවා කියලා මෙති චමල රාජපක්ෂ මහත්මයා කියනවා. ඒ වෙනුවෙන් පැල 75,000කට වැඩි ප්‍රමාණයක් වවන්නත් සූදානමක් තියෙනවා කියලාත් වාර්තා කර සිටිනවා. රටේ අභිමානය රැඳෙන්නේ ආරක්ෂක හමුදාවලින්. ආරක්ෂක ලේකම් විශ්‍රාමික ජෙනරාල් කමල් ගුණරත්න මහත්මයා කියනවා සෞඛ්‍ය මාර්ගෝපදේශ වලට අනුව නිදහස් උත්සවය පවත්වනවා කියලා රාජ්‍ය ආරක්ෂක අමාත්‍යාංශයේ රාජ්‍ය ලේකම් රාජ්‍ය ආරක්ෂක අමාත්‍යාංශයේ ලේකම් තුමා සඳහන් කරනවා. වගේම සන්නද්ධ රථ පෙළපාලියට වාහන 111ක් යොදාගෙන තියෙනවා කියලා යුද හමුදාපතිතුමා කියනවා. චාරිත්‍රානුකූලව දේශීය වෙනුවෙන් ආචාර්ය වෙඩිමුර 25ක් එදින පවත්වනවා කියලා නාවික හමුදාපතිතුමා කියනවා. ගුවන් යානා 26ක් නියමුවන් 50ක් ගුවනේ සිට නිදහස් සැමරුමට එනවා කියලා ගුවන් හමුදාපතිතුමා කියනවා. ඒ වගේම එම සන්නද්ධ රථ පෙළපාලියට වාහන 111ක් යොදා ගන්නවා කියලා කිව්වම අද පුවත්පත වාර්තා කරනවා මොරටුවේ රේඛා තරංගනී ෆොන්සේකායි වාර්තා කරන්නේ වෙඩි නොවදින සැහැල්ලු සන්නද්ධ රථයක් හමුදාව නිපදවයි කියලා. වෙඩි නොවදින සැහැල්ලු සන්නද්ධ රථයක් යුද හමුදාව නිපදවයි. විදේශයක ආනයනය කිරීමට ගියා නම් රුපියල් ලක්ෂ 2295ක් වැය වෙන මේ වාහනය ලක්ෂ 150කින් අවසන් කරලා තියෙනවා. යුද හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මේක නිරීක්ෂණය කළා කියලා වාර්තා කරනවා. වෙඩි නොවදින සැහැල්ලු සන්නද්ධ රථයක් යුද හමුදාව මේ රටේම නිපදුවා කියලා ආඩම්බරෙන් වාර්තා කරනවා. ඊළඟට අර ගිනිගත්ත නැවේ කතාවත් වාර්තා වෙනවා. ගිනිගත්ත නැවෙන් ඇමරිකන් ඩොලර් මිලියන 3.7ක් ලැබිලා තියෙනවා. ඉතිරිය හිමිකම් ඉතිරිය ලබා ගැනීම සඳහා කටයුතු කරනවා කියලා දර්ශනී ලහඳපුර මහත්මිය සඳහන් කරනවා කියලායි වාර්තා කර සිටින නවෝදයා පවනි අද පුවත්පතට කියන්නේ. ඊළඟට ජාතික පුවත්පත් වාර්තා කරන සෙසු පුවත්වලදී හපුතලේ නගරයේ මැදදී කාන්තාවක පිහියෙන් කපලා චමින්ද සිල්වා වාර්තා කර සිටින කොහොම හරි වටේ පිටේ උදවිය කොහු වලින් එහෙම පහර දීලා මේ අපරාධකරුගෙන් මේ කාන්තාව බේරගෙන තියෙනවා. ඒ වුණාට මොකද වෙලා තියෙන්නේ? ඒ වෙද්දිත් මේ කාන්තාව පිහි ඇනුම නිසා තුවාල වෙලා රෝහල්ගත කරලා තියෙනවා. ඒ සිද්ධිය වාර්තා කළයින් පස්සේ අද විජේරත්න හල්ලොළුව හාරිස්පත් ඉඳලා සහ කමල් සුරවිට මහනුවර ඉඳලා වාර්තා කරනවා ඉනිවට කැඩුවයි සිතා බාප්පා කියතකින් කපා පුතා මරලා. මෙහෙම අමානුෂික වෙන්න පුළුවන්ද? පෙරේදා 30 වනදා පස්වර 3:30ට පමණ මේ පුද්ගලයාගේ නමක් දාලා තිනවා ඩග්ලස් ආනන්ද නැමැත්තා තම වැඩිමහල් සහෝදරයාගේ නිවස අසලට පැමිණ චේන් ෂෝ එක පණ ගන්නවා ඇති අතර එම ශබ්දය ඇසී නිවස තුල සිටි මරණකරු එළියට පැමිණෙනවත් සමගම ඔහුගේ අතක් හා එක කකුලක් කලවා ප්‍රදේශයෙන් කපා දමා තිබෙනවා කියලායි වාර්තා කර සිටින්නේ. සැකකරු පහුගිය සෙනසුරාදා තමන්ගේ ඉඩම වැටගහලා තියෙනවා. පෙරේදා උදේ වෙනකොට කවුරු හරි වැට කඩලා තියෙනවා. ඒක කලේ මේ මියගිය ප්‍රසන්න කියලා හිතලා තමයි මේ සිද්ධිය එහෙම තමයි අපරාධය කරලා තියෙන්නේ. අධිකරණයේදී ඇත්ත නැත හෙළිදරව්වේ. හැබැයි දැනට සිද්ධිය ඇසින්දුටු වූ පත්තරයට කියන්නේ ආනන්ද මාම මැෂින් එකෙන් යාළුවගේ අතයි කකුලයි කැපුවා. එයාගේ ගේ ඉස්සරහා ඇවිත් බිම වැටුණා කියලා මිතුරෙක් කියනවා. ඊළඟට මියගිය ප්‍රසන්නගේ තාත්තා කියනවා මල්ලි කරපු දේ මට දරා ගන්න බෑ. වැරද්දක් කළා නම් ගහන්න තිබුණා මේ වගේ දෙයක් නොකර. මේ අයියා කියනවා මල්ලි කරපු වැරද්ද තමන්ගේ පුතා සම්බන්ධයෙන්. නැත්නම් බාප්පා පුතාව මැරුවා කියලා කියන්නේ අමානුෂික විදිහට චේන්සෝ එකකින්, ඒ කියන්නේ විදුලි කියතකින් කපලා තමයි කකුල් අතපය කපලා මේ විදිහට අපරාධයක් කළා කියලා කියන්නේ. ඇයි මිනිස්සු මෙහෙම අපරාධ කරන්නේ කියන ප්‍රශ්නයක් තියෙනවා. ඒකට සමාජ විද්‍යාවෙන් මානව විද්‍යාවෙන් එක පැත්තක උත්තර දෙනවා වගේම අනිත් පැත්තෙන් සාහිත්‍යනුත් කතන්දරයක් තියෙනවානේ. මේ පුවත කිව්වයින් පස්සේ පැල ඉනි වැටට ඇයි අද ඇන කොටාගෙන ඒ වෙරළු ගෙඩිය හරි අටකට කපාගෙන කොටහක් නොකා දෙගුරුන්ටත් තබාගෙන උන් අපි තමයි මෙහෙම කරලා තියෙන්නේ. එතකොට මේ මල්ලි කරපු දේ මට දරා ගන්න බෑ කියලා තාත්තා කියන්නේ පොඩි උන් දෙහි මල් මතකය උරාගෙන ඉරාගෙන
සෙනෙහස ගොහින් උඩුහුළඟට ගසාගෙන එනිසා තමයි මෙහෙම දෙයක් කළේ. දැන් ඒ බාප්පට හිතේ සැනසෙල්ලක් තියනවාද? ජීවිතේ නැවත ගොඩ යාමක් තියනවාද? ඒක නිසා තමයි පැල ඉනි වැටට ඇයි අපි එන කොටා ගන්න කියන ප්‍රශ්නය තියෙන්නේ. ඒක නිසා මේ සාහිත්‍යනුත් මේ ගැටලු වලට විසඳුමක් ලැබෙනවා. සාහිත්‍ය රහ නොදන්න පරපුරක් ඉස්සරහට බිහි වුණොත් මේ ගැටලු කොහොම निराකරණය කරගෙනීද කියන ප්‍රශ්නය වැඩිහිටි පරම්පරාව නිතර අහනවා. සාහිත්‍යයේ වටිනාකම අර ගීතෙන් සුනිල් ලෙඩසිංහයන් ගායනා කරන ඒ ගීතෙන් අපිට දැනුණාසේ පතපොතින් මේ වගේ අත්දැකීම් ඕනතරම් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් උදාහරණයකට මහගමසේකරයන්ගේ තුම්මන් හන්දියේදී පවා මෙහෙම මේ ඉඩකඩම් වලට ගහමරා ගන්න එහෙම සිදි සහ ඒව උපේක්ෂාවෙන් දරා ගන්න හැටි කියා දෙනවා. මෙම උළු ගෙදර ආරච්චිල ඕනතරම් පොත් කියන්න පුළුවන්. හැබැයි මේ අපිට ඒවයි රහ සහ හරය සහ රසය දෙක දැනෙන්නේ නැති නිසා මොකද වෙලා තියෙන්නේ? පොත්වල වටිනාකම් යාර අඩිගානට වැටිලා. එක පැත්තකින් පොත්වල වටිනාකම් යාර අඩිගානට වැටිච්ච නිසා තමයි පැලෙයිනි වැට කැඩුවා කියලා චේන්සෝ එකක් ගෙනල්ලා අත් කකුල් කපන්නේ. පරිකල්පන ශක්තියක් නැති පරම්පරාවක ඊළඟට මොකද වෙන්නේ? මෙහෙම කළොත් මොකද වෙන්නේ කියලා හිතාගන්න බැරි පරම්පරාවක ලක්ෂණ තමයි මේ පේන්නේ. ප්‍රවීණ පරිවර්තක සත්‍යපාල ගල්කැටිය පොත්වල වටිනාකම් යාර අඩිගානට වැටලා කියන කතාව අපිට ඇත්තක් කියලා හිතෙන්නේ අර පුවතත් එක්ක. ආලිය අතුරුදන් කියන කෘතිය 2021 අවුරුදු රාජ්‍ය සාහිත්‍ය සම්මාන උළෙලේදී හොඳම පරිවර්තිත කෙටි කතා සංග්‍රහය විදියට ප්‍රකාශයටපත් වෙනවා. ආලිය අතුරුදන් කෘතියට ඇතුළත් වන්නේ ජපන් ජාතික හැරකි මුරකමිගේ The Elephant Vanishes කියන කෙටි කතා සංග්‍රහයන කෙටි කතා 10ක්. මේ කෘතිය තෝරගන්න ඇත්තටම විශේෂ හේතුවක් තිබුණා. ඒ තමයි පශ්චාත් නූතනවාදය කියන සාහිත්‍ය ප්‍රවණතාව වර්තමානයේදී මතු කරන ලේඛකයන්, විචාරකයන් සාවාද්‍ය මතයක එල්බගෙන සිටීම. ඔවුන් හිතනවා පශ්චාත් නූතනවාදීන් කියන්නේ හුදෙක් ආකෘතියට පමණක් සීමා වුණු මෝස්තරකාරීක කොටසක් කියලා. එතකොට ඔහුට අන්නේ මතය වෙනස් කරන්න ඕන නිසා මේ අලිය අතුරුදන් කියන කෘතිය පරිවර්තනය කරනවා කියලායි කියන්නේ. ඒතර ඔහු කියනවා ලේඛකයාගේ දාර්ශනිකයාගේ තේරුම් ගන්න තමයි පරිවර්තනය කරන්න ඕනේ. ඒව ගැන තේරුමක් නැතුව කරන පරිවර්තන ඉතාම අසාර්ථකයි. ඒ නිසා පරිවර්තනය කියන්නේ අති දුෂ්කර කාර්යයක්. අද බැලුවාම පරිවර්තන සාහිත්‍යයට හොඳ ඉල්ලුමක් තියෙනවා. ඒක බලාගෙන අද ගොඩක් අය ඉල්ලුමට සැපයුම් නායෙන් වැඩ කරනවා. හැබැයි පොත්වල වටිනාකම යාර අඩිගානට මනින අයත් ඉන්නවා කියලා සඳහන් කරනවා. ඒ සංවේදීකම නැති නිසා. ඒ සංවේදීකම ගැන කිව්වයින් පස්සේ සමහරවිට අපිට නැති සංවේදීකම් සත්තුන්ට තියෙනවා. ෆ්ලොරිඩාවේ අධික සීතලත් සමග ඉගුවානා සතුන් ගස්වලින් බිමට වැටෙයි. අද පුවත්පත වාර්තා කරනවා මේ පුවත. සීතල නිසා මේ සත්තු සිය සිරුර අක්‍රිය කර ගැනීම හේතුවයි. සීතල කාලේ ආවම මොකද කරන්නේ ඒගොල්ලෝ? ඇඟ පණ නැති කර ගන්නවා. ඊට පස්සේ බිම වැටෙනවා. මේ සංවේදීකම. ඒ සංවේදීකම අපි ළඟ නැත්තේ ඇයි කියන ප්‍රශ්නයත් හිතේ තියාගෙන අද මරිසිපාල අඳින MD වීරරත්නට මතක් වෙන කාරණාව ළඟදිම කඩදාසිංගයකුත් වෙනවලු. අපෝයි සල්ලි ටිකත් අච්චු ගහ ගන්න බැරි වෙයි. කඩදාසිංගය આવොත් කොහොමද සල්ලි අච්චු ගහන්නේ? සල්ලි අච්චු ගහලද කඩදාසිංගය ආවේ? එතකොට සල්ලි අච්චු ගහනවද නැත්නම් IMF යනවද? ආණ්ඩුවට IMF යන්න සහාය දිය යුතුයි කියලා රනිල් වික්‍රමසිංහ මහත්මයා බැසිල් රාජපක්ෂ මුදල් ඇමතිතුමාට මුතුකුඩේකුත් උස්සගෙන මුතුකුඩේකුත් අරගෙන බැසිල් ඇමතිතුමාව IMF එක දිහාවට යන ගමනට තල්ලු කරනවා කියලා තමයි MD වීරරත්න කියන්නේ. MDට පේන්නේ එහෙම මුතුකුඩයක් අල්ලගෙන රනිල් වික්‍රමසිංහ මහත්මයා යනවා කියලා. හැබැයි අංජනට දිනවෙන පුවත්පතේ අංජනට පේන්නේ ගහකට මුවා වෙලා රනිල් වික්‍රමසිංහ මහත්මයා අහගෙන ඉන්නවා ගෙදරක් ඇතුලේ සිද්ධ වෙන ඕපදූප කතාබහ. සමග ජන බලවේගී කියන ගේ ඇතුලේ ගින්දර පිට වෙනවා. මොකද යුද්ධයක්. සජිත් මහත්තයා කියන සූට් මහගෙන ජනාධිපති හීන දකින අයට මම අභියෝග කරනවා කියලා. ඊට පස්සේ පාටලී මහත්තයා කියන වත්මන් අභියෝග ජය ගන්න සජිබේට බෑ කියලා. මේක රනිල් මහත්තයා බලාගෙන ඉන්නවා ගහක් අස්සට වෙලා මේ ඕපදූප ටික. ඊළඟට ශ්‍රීකාන්තගේ ශ්‍රී දූපති දිනමිනෙන් තෝරගන්නේ බන්දුලට සතොසෙදි ගෑනු කෙනෙක් හොඳටම බැනලලු. ඔයින්ගේ ඇති සර් කුස්සියකදී හම්බුණා නම් කන්න වෙන්නේ කොසු පාර. චමෝත් පද්මශ්‍රීගේ ශ්‍රී සමයන් තමන්ට ජනාධිපති සමයේ ලැබෙන්න තිබිච්ච නොබෙල් සාම ත්‍යාගය රනිල්ට දෙන්න කියලා ඒ කාලේ වැඩේ අවුල් කළා කියලා මෛත්‍රී කියනවා. නොබෙල්ද නෝ බ්‍රේන්ද
නොබෙල්ද නෝබ්‍රේන්ද කියලා අහන්නේ චමෝත් පද්මශ්‍රී නෝබ්‍රේන් කියන්නේ මුලේ නෑ කියන එකනේ. බ්‍රේන් කියන්නේ මුලේනේ. විදුර අබේනායක දවසේ පද 4 ගොතනවා. හොඳටම අස්සනීපලු മന്ത്രി පදවි උන හොඳටම සනීපලු മന്ത്രി පදවි උන අදහසකුත් නැතුළු යලි ඡන්දයට එන සිහි කළ රතන හිමිය නිබුදු හිමිගේ බන දැන්වත් මහන කම රැකගෙන හිඳිනු මැන සාදුකාර දෙන්න. අපි නැවත හෙට මුණ ගැහෙමු. එන්නතේ තුන්වන මාත්‍රාව ලබා ගන්න එන්නත් සතියක් ආරම්භ වෙලා තියෙනවා. සතියක් බලන් ඉන්න ඕනේ නැහැ. එන්නතේ තුන්වන මාත්‍රාව ලබා ගන්න. ඔබ නැවත වතාවක් කියන්නේ එන්නතේ තුන්වන මාත්‍රාව ලබාගෙන පරිස්සමින් ඉන්න. ආයුබෝවන්.